මැණික ඇහෙන වදමේ අහගෙන ඉන්න වද මගේ හිත ඇතුලේ තියෙන සෙනේ ඇත්ත මල්ලි කෑවද නෙල්ලි තව තව එල්ලි අහියෝ සල්ලි වැට උඩ කන පිට ඩේටා නැති වෙනකොට කොට උඩ ෆෝන් මිල වොයිස් නැති වෙනකොට මට ෆුල් අන්දස් හොඳටම කන්ෆියුස් WhatsApp Facebook Zoom the YouTube the මට නම් අන්දස් හොඳටම මල්ලි පොල්වර සන්දේ කොට කලි සංකට පෙරබල සද්දට මන් නටුවා වොයිස් ඩේටායි SMS තායි වාසි කොටයි වාසි කාසි ටිකයි 99 කල් Airtel 99 reload market එකේ හොඳම එක සෙනෙහසේ පුරවාලා ලැට්ටකෙ ඔබ පාලා දාඩියේ සුවඳින්මා වීලාලු මන්මත්මා මැරිලත් පැයක් ආදරේ Anuragi dasin obhelana bel Black
ಬಿಟ್ಟು ಮಗೆ ಹೀನದಿಗೆ ಎನ್ನೆ ಮೊಕು ಹೊರವಾಗೆ ಪಾಠ ಕಲೆ ದಾಸ ಮಗೆ ಕೋಡು ಹಿತೆ ರೂಪೆ ಒಬ್ಬೆ ಕಾಟವಾತ್ಮನು ದುನ್ನ ಆದರೆ ವಿಮಾನೆ ಕೆಲೆ ಕೆಲೆ ವೆಲ ಮಗೆ ಹಿತಪ್ಪ ತುವೆನ ವದ ತವಟಿಕ ಕಿಟ್ಟು ಮಟ ಪಿಸ್ಸು ತದ ವೆನ್ನೆ ಬಿದಿಯಟ ಗ್ಯಾಸ್ ದುನ್ನ ಇಂಗಿಯಟ ಮಾತು ಬಂಬರಿಕಿ ಮಮ ತಟು ಇಸ್ಸು ಒಯ ವಟ ಕರಗೆನ नाला सादे बट नेरिया आगे देखे बड़े सिहिं सुलंगट मैंने यो ये सारी फोटे केले इंड क्या कुल आरंग ने कुंभर में द ओ बेसी रो सिहिं मामा काना गद उधरू मामा है आ रास्तवादिया मुझे को रास्तवादिया रास्तवादी ने मैं मामा रास्तवादिया उमड़ा मस्ते गाला डस्ता गाला मुल्ले कारवेला कोंडे वावला सार में गए हुए मामा लंका मेनिसा और नबा रास्तवादी कोल्लो केल्लो इंड वनवेला කන්නම් බොන්නම් මම හුලගෙනම ඉන්නම් 32 පෙන්නලා ඉන්නා වෙන්නම් ගානක් නෑ වගේ ලෝකෙට පෙන්නම් තිත්තයි යාලේ සුදු මට දැන්නම් තිත්තයි යාලේ සුදු මේ ඔයාලට ඇහෙනව නේද අතට මම මගේ ගොඩක් කමෙන්ට්ලා දැක්ක ගොඩක් අටේ රයිස් හදන් කන සීන් එතකොට කොත්තු හදන් කන සීන් ඔයගේ දේවල් කිව්වා කියන්නේ කියලා තිබුණා මම දැක්ක කමෙන්ට් දාලා එපොඩි ඔළුවේ ආරක්ෂාව ටික දාන් හිටි ඉතින් අත්‍යවම කියන්නේ ඉතුරු මහන්සි වෙන්න එපා මගේ account එක නම් අපිම රයිස් හදමු අපිම කොත්තු හදමු තියනවා බොන්චි තියනවා කැරට් තියනවා ඩිස් ඉතුරු ටික අපිනින් හොයාගමු සහ සංයෝගයෙන් යුතුව අපි එළවලු බතක් ඒ කියන්නේ රයිස් එකක් නැත්තම් කොත්තුවක් හදාගමු හදන්න භාජනත් තියනවා मिनी